සුපදසක් ලැබෙන හොඳම Vibex group channel එකට. ඉතින් මම අද ඔයාලට කියලා තියෙනවා Filmora 11 tutorial එක. ඉතින් අද අපි මේ වීඩියෝ එක බලමු කොහොමද Filmora එකේ නැති mask එකක් අපි create කරගන්නේ කියලා. ඒ කියන්නේ ඔයාලට Filmora එක ඇතුළේම දීලා තියෙන mask shape එකක් නැතුව ඔයාලට අවශ්‍ය විදිහට mask shape එකක් create කරගන්නේ කොහොමද කියලා බලමු. ඉතින් මේක කියනකොට වඩා ඔයාලට බැලුවම තේරුම් ගන්න පුළුවන් වෙයි. ඉතින් මේ වගේ වීඩියෝස් බලන්න ඕන නම් තාම මේ channel subscribe කරලා නැත්නම් දැන්ම ගිහලා පල්ලා තියෙන රතුපා subscribe button එක click කරලා bell icon click කරලා notification all කියලා දාගන්න. එතකොට මම දාන මෙන්න මේ වගේ අලුත් වීඩියෝස් ඔයා ගාවටම ගෙන්න ගන්න පුළුවන් වෙනවා. ඉතින් මතක ඇතුව subscribe කරලා තියාගන්න. ඉතින් ඔයා channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යයෙන්ම subscribe කරලා notification all කියලා දාගන්න. එහෙනම් අපි වැඩි කතා නැතුවම අපි වීඩියෝ එකට මම ලෝජ් දිසානායක. ඉතින් අපි බලමු කොහොමද Filmora එකේ නැති mask එකක් අපි create කරගන්නේ කියලා. ඉතින් උදාහරණයක් විදිහට මම Filmora එකෙන් open කරලා පෙන්නුවා. මම මෙතෙන්ට image එකක් අරන් තියෙනවා. ඔයාලට පේනවා මෙතන TV එක තමා තියෙන image එක. ඉතින් මේ TV එක වලට පේනවා screen එකේ මේක ඍජුකෝණාශ්‍රයක් විදිහට නෙමෙයි තියෙන්නේ. මෙහෙම පොඩ්ඩක් පිළිච්ච ගතියක් ඇවිල්ලා ඒ විදිහ තමයි මෙතන ඔයාලට පේන්නේ screen එක. ඉතින් අපි ගිහිල්ලා බැලුවොත් අපි මේක ඩබල් ක්ලික් කරලා මාස්ක් වලට මාස්කින් වල කිසිම ඉෆෙක්ට් එකක් නෑ වගේ. ඔයාලට මෙහෙම ගත්තොත් ඔයාලට මේක මේ විදිහට ඇදලා පෙන්නනොත් TV එකේ හරි හතරස් විදිහට තමයි පේන්නේ. ධම්මා එක ඉන්නවා මාස්ක් දාලා පෙන්නනොත් ඔයාලට පේනවා මේක හරියටම බැලන්ස් වෙන්නේ නැහැ TV එකට. මොකද මෙහින් කැපිලා ස්ක්‍රීන් එක හරි ලුක් එක එන්නේ නැහැ මෙතන. එතකොට ඔයාලට ඔයාගේ වීඩියෝ එකක් මේකට ඉම්පෝර්ට් කරන්න ඉන්නවනම් මේ ස්ක්‍රීන් එකට ඒක ගැලපීමක් සිද්ධ වෙන්නේ නැහැ. මොකද වටෙන් කැපිලා කෙරිලා එන හින්දා. ඉතින් අපිට මේකට වෙනම මාස්ක් එකක් ක්‍රියේට් කරගන්න වෙනවා, කස්ටම් මාස්ක් එකක්. ඉතින් මම මේක ඩිලීට් කරගන්නවා. අපිට මෙතනින් මේක මාස්ක් එකක්වත් මෙතන පාවිච්චි කරන්න බෑ. ඉතින් ඔයාලට ඕන විදිහට මෙතන කස්ටම් මාස්ක් එකක් ක්‍රියේට් කරගන්න පුළුවන්. ඉතින් මේකට අපිට වෙනම software එකක් පාවිච්චි කරන්න වෙනවා. ඔයාලට photo editing software එකක් උනත් පාවිච්චි කරන්න පුළුවන් මෙතන. දැන් මේක වීඩියෝ එකක් තමයි මම මෙතන image එකක් අරන් තියෙනවා මේකේ. ඔයාලට පුළුවන් Photoshop නැත්නම් mobile phone එකෙන් කරන Pixel Lab වගේ ඕන app එකකින් හෝ software එකකින් මෙතන ඔයාලට මේ shape එක ඇඳ ගන්න තමයි ඕනේ. මම උදාහරණයක් විදිහට පෙන්නුවොත් මම මගේ Photoshop එක open කරගන්න. මම Photoshop තමයි සාමාන්‍යයෙන් කරන්නේ මේ විදිහේ. හරි මේ තියෙන්නේ අපි ගත්ත image එක. ඉතින් ඔයාලට පුළුවන් මේකේ pen tool එක අරගෙන මෙතන shape කියලා select කරගෙන fill color එක select කරගෙන මේ විදිහට මේ shape එක ඔයාලට ඇඳ ගන්න පුළුවන්. ඉතින් ඔයා පාවිච්චි කරන software එක හෝ app එක අනුව ඔයාලට මේ දේ තීරණය කරගන්න පුළුවන් කොහොමද කරගන්නේ කියන එක. ඉතින් මේ විදිහට ඔයාලට ටක් ගාලා මේ ටික ඇඳගෙන යන්න පුළුවන් shape එක. මේ ටක් ගාලා ඔයාලට මේ shape එක ක්‍රියේට් කරගන්න පුළුවන්. එතකොට ඔයාලට තමයි ලේසි මේතන මාස්කින් එක හදාගන්න. ඔයාලට මෙතනින් අවුල් වගේ කියලා තියෙනවා නම් මෙතනින් select කරගෙන එහෙම ටක් දාලා අඩුපාඩු තැන් වලට මේක කරගන්න පුළුවන්. ඊපස්සේ ඔයාලට පේනවා මේක සම්පූර්ණ වැහුණා. ඒ ස්ක්‍රීන් එක වැහිලා ගියා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ ස්ක්‍රීන් එක disable කරලා ඒ කියන්නේ hide කරලා මේක දෙන්න පුළුවන් png එකක් විදිහට save එක. png හෝ jpg විදිහට save එකක් දෙන්න පුළුවන්. දැන් මම මෙතන tv කියලා save කරලා තියෙන්නේ. ඉතින් ඔයාලා මේක png විදිහට save දෙන්න මම මේක minimize කරගෙන යනවා අපි Filmora software එකට. ඉතින් අපි ඒ හදාගත් shape එක import කරගන්න ඕනේ masking tab එකට. ඉතින් ඔයාලට පුළුවන් අපේ වීඩියෝ එක හෝ image එක double click කරලා ඒකේ image එක basic එකේ mask වලට යන්න. mask වලට ගියට පස්සේ ඔයාලට වෙනවා මෙතන import කියලා. import එකෙන් ඔයා save කරපු location එක හොයාගෙන මෙතනින් import කියලා මෙහෙම දෙන්න. ඊට පස්සේ ඔයා මෙතෙන්ට නමක් දෙන්න. මම මෙතෙන් දෙනවා TV කියලා. ඊට පස්සේ තියෙන්නේ ඔයාලට මේක click කරන්න.
එතකොට මේක ඉන්නවට මාස්කයක් තම වැටෙනක අපි ශේප්ක ඇන්ති කළු පාටි නිසක ඉන්නවට්ටෙනවා ඔටෝම ඉන්වට කියන ඒ මාස්ක වට නී තිවලට බැග්‍රව් තම පේෙන් නැත්ව යන්නේ මාස්ක වෙන්නේ ස්ක්‍රීන් එක පේන්ඩ ගන්න වාට පුළුවන් මේක ඉන්නවට කියල මතින් ටික් එක දෙන්න එතකොට පෙනවා අප බැග්‍රව් එක පෙනවිල්ලා නැති වෙන්නේ ස්ක්‍රීන් එක ඉවසෝ ආට ඕනම් පුළුවන් මෙතෙන්ට ඉමේජ් එකක් ඇඩ් කරගණ්ඩ ඉතින් මම වීඩියෝ ලේරක මෙහම තියාගෙන මම ස්ටොක් මිඩියලින් ඩොල ලුට් කරගත්ත ඉමජස් තියන වීඩියෝස් තියෙනවා ඒ වීඩිය එකක් මේ විදිහට ට්‍රැක්ගන් ඩොප් කරගන්න අපේ මේ වීඩියෝ ෆොටෝ එකට ඇටි ඉවට පේනවා මාස්කිං දාගත්තර පස්සේ වාට බලාගන්න පුළුවන් එකස්සන්ට ප්ලේ වෙන හැටි ඉතින් මේ විදිට වට පුළුවන් වාට ෆිල්මෝර එක දීල නැති මාස්ක් වාට මේජිට ක්‍රියේට් කරගන්න පුළුවන්කමත් තින ක්‍රියේට් කරගෙන ඉම්පෝර්ට් කරගන්න පුළුවන්කමත් තියෙන ඉතින් වාට බලන්ඩ ට්‍රයි කරල වාට මේක හොයාගන්න බැයින්නම් මාස්ක් ලයින් හෙම රෙක්ටෑන්ගල් හෝ ශේප්ස් වාට ඒවා ක්‍රේට් කරගන්න පුළුවන් ඔයා පාච්චි කරන සොෆ්ටය හැකින් ෆොටෝඩිටි සොෆ්ට හැකි ඉතින් මෙතැන් තින රෙක්ටෑන්ගල් සර්කල් ඩබල් ලයින් සිංගල් ලයින් ලවස්ටා ඉති මේ වගේ බේසික්ස් ටිකත් තම දීලා තිීර වාට ඉට එහා ඕට පශ්‍ය විදිහට මේ වගේ ෆෙක්ටෑන්ගල් සර්කල් මික්ස්වෙලා හැදිච්ච ශේප් එකක් හෝ ඒ වගේ දෙවලට ඔයාට කැමති විදිහට ඩිසයින් කරගෙනින් හැකියාවත් තියන ඩිසයින් කරගෙන ඉම්පෝට් කරගෙනින් හැකයකුත් තියෙන ෆිල්මෝර සොෆ්ටෑකට අනිවරම් පජිකක් විදිහට මෙතන සෙව් එක දෙන්න ති මෙතන දිල් තියන ඕල් සපෝට් ෆයිල්ස් කියලා ඉතින් පජික හිටවට දුන්නොත් ලේසිම මේක අදාගන්න පුළුවන් ඉතින් මොහොර අපහල්තාවයක් තියෙනවන පල්හ කමෙන් සෙක්ෂන් එකින් කමෙන්ට් එකක් දාන්න මම වලගලන්ට එක ට්‍රිප්ල එකක් දෙන්න දිවට පුළ මෙන්න මිදි ලේසියෙන්ම තවත පරි සොෆ්ට එක පාච්චි කරලා ඇ් එකක් හෝ පාච්චි කරලා පට අවශ්‍ය ශේප් එක ක්‍රේට් කරගෙන ෆිල් මෝරකට ඉම්පෝර්ට් කරගෙන ඒ විදිට මාස් එක ක්‍රියට් කරගන්න පුළුව දි මේරුවට අනිවාරයම වන සොෆ්ට එක පාච්චි කරන්න වෙනවා මොකද ෆොටෝශප් හෝ නැතම් පික්සල් ලැබ් කරනනම් ෆෝර්න් එකින් කරන ඒ වගේ දේවල් ඕනම සොෆ්ට එක පාච්චි කරලා මේ විදිට ඔගුලොන්ට අවශ්‍ය ශේප් එක ක්‍රේට් කරගන්න නවා ඉටවස්වට එක ෆිල්මෝරකට ඉම්පෝර්ට් කරගෙන එක මාස්ක එකක් හැටියටට යුස් කරගන්න පුළුව ඉතින් මේ ටියටෝරි ගොලට ගොඩක් වැදගත්වෙනවා ම ඉස්සහට කර ටියටෝරියස් වල්ට ඉතින් මේ විඩික හොඳයින ලයිකන්න කමෙන්ට් කරන්න ෂයා කරන්නේ ඒ වගේම තාම මේ චැනට අලුත් කෙරෙන්න්න ඔයා තම සබස්ක්‍රප් කරනද දැම්ම ගිලා පල්ල තින පත පස් සබ්කයි බට කික් කලා බෙල්ලක නොටිකේෂන් ඔල් කිය දාගන්න එතුව දාන්න අලුතුම අලු ටියටෝරියල් වාගාටම ගන්න ගන්න පුළන්ගෙනවා ආයි සර්ච් කර හොන්න දෙයන්නේ මං වීඩියක් අප්ලෝඩ් කරපුම ට නොටිකේෂන් එක ගන්න පුළුව එන ඉලා වීඩියෝ හමන අට සුප දසක් මොල දිසානයි